වෙනස් විසිහතල පැහැසලිය කලා මංගල්‍යයේ ආරම්භය සනිටුහන් කරමින් ප්‍රධාන ආරාධිත අමුතා ඇතුළු සම්භවනීය ආරාධිත අමුතන් මෙමුදෙදී විද්‍යාලීය තුරු වාදක ඛණ්ඩයේ විසින් පිළිගෙන මෙමුදෙදී ප්‍රධාන ශාලාව වෙතට ප්‍රවිෂ්ට වෙන ඒ සුවිශේෂී දර්ශනය අපට දැන් දිස්වෙනවා. Thank you.
아침을 가나하리. 해로운 너희들 지혜를 사랑하라 하시며, 사무기능을 너희 믿음을 사랑하라 하시며, 가나하여 너희 지혜를 와투라테라. 위로들을 지혜에 두는 성대이 가나하인 이웃바야는 모두 학교받는 메니클, 서머스 마을의 다운다리안토는 대인네트비에 리드루신 사르산네트 칼라오베드 해킹웨드 상베디 신 사르산네트 칼라오베드 해킹웨드 상베디 파르부락 노메디 유글크 에반 리드루신 사르산이 계세이드 파르게이트 파문악 디브네 로케 அசம்பேதி மினிசுந்துளின் மானுவ தருந்தா கினிஹெமின் பவத்தின யுகையக எவன் பரபுரக்கட தித தபன்னட கலாவ கெதராம் அஸ்வசில்லக்தியன்ன அப்பே தேமாவாய் வினாவர ஹதுவத்வல தனாயதி பௌருபிந்த கலா கெதே அஸ்வத்தனு பினிச அம்மன சுலகே தனுவட கேகாயன கந்திய அசொன்னட தரம் கலாகாமிசி ஹரிம பின்சாராய் எப்பமனக் நவே நில் கெதக பிமட நெமின ரன் கரல் யம் சேத அன்ன ஏ விதிஹட கலாகாமின் ஹரிம நிஹதமானி இதின் எவன கலாகாமி சித் சதன் வலட சௌந்தர்யாத்மக ஆராதனாவக் கராமட சியல்ல சூதானாம் பிரதான பிரிசுமட்ட தக்குனதி கஹா ரத்து தம் மல் கலாவா மதக் இதிரியன் துருளிய கலாவா இதின் கலாவட்டு கொஹெந்த சீமாமாய் வமஹிதன்னே மே நிமேஷேதி அபி ரெண்டி சிட்டின்னே கலாகாரயக் அபியச இசேனாம் பலபு கொட அவசம திசுன் சைத பஞ்ச சீலே பிடுவிம சந்தா மே பாத நமஸ்கார பூர்வக ஆராதனைய நம கியானட அவசராய் உயங்குட பண்டார் நாயக மத்திய வித்யாலய ஆச்சாரிய உடகப்பல மெத்தானந்த சுவாமின் வான்சர் சிக்காபதம் சமாதியாமி
දෙනාටම තෙරුවන් සරණයි. ජානකී හේරත් ගුරුමෑණියනි ඔබතුමියටත්
සාහිත්‍ය සංගමයේ සභාපති දිලුම් නිම්සර ඔබටත් සාහිත්‍ය සංගමයේ ලේකම් නවින් සසෙමින්දි ඔබටත් ආරාධිත පාසල් නියෝජනය කරමින් පැමිණි ආචාර්ය මණ්ඩලයේ එක් ගුරු මෑණියෙකුටත් එවගේම ආරාධිත පාසල් නියෝජනය කරමින් එක් සහෝදර ශිෂ්‍යයෙකුටත් මේ පුල් තෙල් පහන් සිළු ඒකාලෝකමත් කරන්නට කෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා. නාද රටා, තාල රටා, හඬ රටා එක්ක සිත්තම් වෙන මේ ගෙත්තම් තුලින් එලිබහින්නේ කලාව. පහත රට, උඩ රට, සබරගමු වේවා මේ හැම තාල රටාවකින්ම ඉස්මතු වෙන්නේ අපේ සංස්කෘතිය. ഘോഷക ബെരേ അഭിമാനയുടെ നൊതെവിധി നർത്തന ശില്പിയാൻ്റെ സംഘടന എങ്ങനെ മീ ആരാധനീയ വിദ്യാലയ നർത്തന ആശ്രയിക്കാൻ
Yeah.
ද දර්තනාශයටපගේ ස්තුතිය. ශ්‍රීලංකයේ සිසුදරුවන්ට නිදහස් අධ්‍යාපනය පිළිම කරමින් නිදහස් අධ්‍යාපනය පිළිම සදුරදාවදීනද ආචාර්ය සීතප්‍රියබදී කොන්නංගර මැතිතුමන්ට පුෂ්පේ පහර දක්වීම සඳහායි මේ ආරාධනය. ඒ සඳහා මන්දිරනායක මැදිරිදාලේ දිවිහල්පති DHSD සේවරක් මැතිතුමනි ඔබතුමන්ටයි මේ ගෞරවණීය ආරාධනය. දිනයක් මෙනිෂය ඔබතුමනව සමස්ත කලාකාමී පරිපූර්ණ තිබෙන තිරයක් ලෙසින් දිගහැරෙන මේ විචිත්‍ර දිනයේ වරුණවත් සමරම්භය සිනිදුහන් කරමින් 2024 පෙරසරණිය කලා මංගල්‍යයේ සත්‍ය සැබේ මිහිල්ලාව ඔබට ලබා දෙන්නටයි මේ සුභානම. වේංගද මැදි විදුහල් මාතාවගේ 2024 පෙරසරණිය තිරනා ගීතය දිගහැරෙන මොහොතයි මේ. සියලු දරුවන්ගේ නැනපහන් දල්වාලන
வேரமுட பண்டாரநாயக்க நதி விதுவல் மாதாவகே துவா தருவண்ட அத சுவிசேஷி தினையாகும். வித்யாலய கலாசிய விசின் சங்விதானய கருள்லாபன பெஹசரணிய 2024 கலா மங்கல்லே சமாரம்பக அவஸ்தாவட்ட பெமினி ஒப சம பிலிகமீனுமட்டை மாகே மே சூதானம். பிரதமே சிக்ஷா காமி மககட்ட அப்போ யொம்கர கரமி அர்த்தேன் தர்மேன் அனுசாசனா கரண ஒபவஹாம்சேலா நமஸ்கார பூர்வக பிலிகனு லபனவா. விசய சமகாமி சேம கடியுத்தகதீம தருவான்ட பாதனியே பூகுமே வசுவச் சிட்டுமே நிவரித்து நிவரித்து திசானு கத்த கரண அபவித்யாலே நியமுவானினி மே அவஸ்தாவட் பெமினி ஒபதுமாட ஒபதுமாவத் கௌரவேன் பிலிகனு லபனவா. தசகுத் காரியன் பசகலா அபகே ஆராதனை பிலிகென பெஹசரணிய கலா மங்கல்லேட்டு சபமினி வியூர்த்த விஸ்வவித்யாலே பஸ்தாத் உபாதி அத்தியனாசே ஜேஷ்ட கதிகாச்சாரே அயோமி இருகல் பண்டார் மெத்தினியனி ஒபகே பெமினீம அபட மகத் சக்தியா. பண்டாரநாயக விதுஹல் மாதா வெனுவேன் ஒபதுமிய இதாமத் ஆதரேன் கௌரவேன் மே அவஸ்தாவே பிலிகனு லபனவா. கலாசே தூதருவன்கே உசலதா எளிதாக்கன மங்கல்லேட சம்பந்தவன கம்பா அத்தியாபன கலாபே சகார அத்தியக்ஷ சிங்கல அப்ப பாசலே அதிசிஷ்யாவக்வன அயேசா சந்தமாளி விஜயரத்ன மெதினியனி சகார அத்தியாபன அத்தியக்ஷ சௌந்தர்ய சமின்கா அதபத்து மெத்தினியது இதாமத் கௌரவேன் பிலிகனு லபனவா. அப்பகே ஆராதனை பிலகின் பெமினி ஆராதித்த பாசால் வல குருமஹாத்ம குருமஹாத்மியனி சகோதர சகோதரியனி எக்கம பவுலக சாமாஜிக்கையன் மேன் சுகந்த பெந்தீமேன் கட்டியுத்து கரன் ஒப்ப சேம இதாம கௌரவேன் பிலிகனு லபனவா. அபவித்யாலே சேம கட்டியுத்துக தீம மக பெண்வன நியோச்ச விதுவல் பெத்துமன் ஹா துமியல்லாத சகார விதுவல் பெத்துமன் ஹா துமியல்லாத கௌரவேன் பிலிகனு லபனவா. ஆதிசி சங்கமே நியோஜனே கரமின் பெமினி சீலு தினாம கௌரவேன் பிலிகனு லபனவா. விசேஷன் மன் சதான்கள் யுத்துவி மே தப்பா மே கமன சார்த்தகவ பெமினிமட்ட அபட சக்திய தைரிய லபாதேன கலாசிய பிரதான பிரீத்திகா அபே குணவர்தன மெத் குருமேனியனி ஒப ஏதுலு வித்யாலே சியலும குருமேனிவருன் ஹா பியவருன் கௌரவேன் பிலிகனு லபனவா. எசேம மே அவஸ்தாவட் சேபெமினி அப பாசலே சகோதர சகோதரியந்த பெமினி சிடின சியலும தேனா இதாம கௌரவேன் பிலிகனு லபனவா. மே சியலு காரியாத்ம சார்த்தகவன்னே ஒப சேமகே பெமினியம நிசாய். எனிசா ஒப சியலு தேனாவ நேவத்தத மே அவஸ்தாவட கௌரவேன் பிலிகனு லபனவா. எமென்ம மாகே கதாவ அவசன் கர்ணவா. ஸ்துதி ஸ்துதி சூரபிட. பிரசரணே கலாகாமின் ஒப அப்ப அமதாமிட அரமுன பகரிகிரியம் சனா மே கௌரவேன் ஆராதனைய அப்ப வித்யாலே கலா அம்ச பிரதானி பிரீத்திகா அபூர் குணரத்ன குருமேனியன் ஒப பிரபுவட்டாய். சுப உதயசனாக் சியலு தினாட கௌரவனீய மகா சங்கரத்னின் அவசராய் அப்பகே ஆராதனைய பிலிகின சபமினி பிரதான ஆராதித்த வியூர்த்த விஸ்வவித்யாலய ஜேஷ்ட கதிகாச்சாரிய ஆச்சாரிய அயோமி இருகல் பண்டார் மெத்தினியனி இவகையும் அப்பகே ஆராதனைய பிலிகின சபமினி கலாப அத்தியாபன காரியாலய சகார அத்தியாபன அத்தியக்ஷ சிங்கள அயேஷா சலமாலி மெத்தினிய பிரமுக தரகணி நீட்டணி சியலும ஆராதித்தேனி ஏவகேம அப்ப வித்யாலய விதுஹல்பதிமணி நியோஜ விதுஹல்பதி மகாத்ம மகாத்மியினி சகார விதுஹல்பதி மகாத்ம மகாத்மியினி
සංවර්ධන සමිතියේ ලේකම් තුමනි. ඒ වගේම ආදිශික් සංගමය නියෝජනය කරමින් මෙහි සැකෙමි මහත්ම මහත්මියනි. ආරාධිත පාසල් නියෝජනය කරමින් මෙහි සැකෙමි ආදරණීය ආචාර්ය මණ්ඩලයේ සහෝදර සහෝදරිනි. අප විද්‍යාලයේ ශ්‍රේණි ප්‍රධාන අංශ ප්‍රධාන ගුරු මහත් මහත්මීන් ඇතුළු ආචාර්ය මණ්ඩලයේ සියලු දෙනාගෙන් අවසරයි. ඒ වගේම අපගේ ආරාධනය පිළි අරගෙන පැමිණි ආරාධිත පාසල්වල දූ දරුවන් ඒ වගේම බණ්ඩාරනායක දූ පුතුන් සියලු දෙනාගෙන්ම අවසරයි. බිහිවු මිසුනේ ඔබතුමියට සුළඟට කසා යනු නොදී ශක්තිමල්ව අල්ලා තබමින් මේ වේදිකාව මත එකට කැටිකරේ කලාවෙන් ස්පර්ශ කරන කැඹුරුම තැන වූ ඔබේ හදවත ස්පර්ශ කරන්නට සංගීතය නර්තනය එකට එක්ව ඒ සෞන්දර්යයේ විනිවිද දකින්නට සූදානම් වන මොහොතේ නැවුම් සිතුවිලි වලින් පිරුණු කලාකාමී හදවත් විවර කරමින් 2024 පැහැසරණිය කලා මංගල්‍යයේ විචිත්‍රත්වය ප්‍රාසංගිකත්වයකින් විනිවිද දකින්නටයි මේ සූදානම. Thank you.
අවසරයි අද දවසේ අපගේ ප්‍රධාන ආරාධිත අමුත්‍ය අයෝමි ඉල්ගල් බණ්ඩාර මැතිනියනි එවැගේම අපගේ ආරාධනෙන් පැමිණි සියලුම ආරාධිත මහත්ම මහත්මීනි ආදරණීය දරුදැරියනි වියංගඩ බණ්ඩාරනායක මධ්‍ය විද්‍යාලයේ පැහැසරණීය කලා උළෙල අද දවසේ මේ ආකාරයට දිගහැරෙන්න ඇත්තටම අර සදාහන් කරා වගේ අපි සියලුම කලාංශයේ දුර්බවතුන්ගේ ඒ වගේම දරුවන්ගේ ඒ කැපවීම ශක්තිය එකතු කරලා ඊටම අලංකාරයට ඔබ මට්ටම් කරලා ඔබ වෙත තිලින වෙනවා මේ විදිහට කලා නිර්මාණ රාශියක් එක්ක. එතකොට අපි මේකට අපි නම දාලා තියෙන්නේ මේ තේමාව විදිහට පාවිච්චි කරන්නේ කලාවෙන් තොර මිනිසා හොදනටද කියන එක. ඇත්තටම මිනිසෙක් නැහැ කලාවක් නැත්තම්. ඒක තමයි එකම කාරණේ කියන්න තියෙන්නේ. මොකද කලාවට විවිධ අර්ථකථන තියෙනවා. අර්ථකථන ගොඩක් තියෙනවා නිශ්චිත නැහැ. හැබැයි මේ අර්ථකථන හැම එකකින්ම හොඳට බැලුවොත් ඒකේ යථාර්ථය කියවිලා තියෙන්නේ මේ මිනිසාගේ හැඟීම්, භාවමය හැඟීම්, ඒ වගේම මිනිසාගේ විදීම මේ හැමදේම එකතු වෙලා තමයි කලාව හැදිලා තියෙන්නේ. ඒකට ඇත්තටම සාමාන්‍යයෙන් ස්නායු තියෙන හැඟීම් දැනීම් තියෙන විඥානයක් තියෙන කෙනෙක්ට කලාව කියන එක දැනෙනවා. එහෙම කවුරු හරි කියනවා නම් මට ওই කලාවක් නැහැ කියලා මම හිතන්නේ මිනිස්සෙක් කියලා. ඒක නිසා කෙටියෙන්ම කියනවා නම් අපිට කලාව නැතුව ජීවත් වෙන්න බෑ. අපි හැමදේම අපි ඒක පුද්ගලයන්ගෙන් පුද්ගලයාට වෙනස් වෙනවා දකින විදිය සහ විඳින විදිය. ඒක තමයි මෙතන තියෙන වෙනස. අපි හැම කෙනාගේම ඇතුළත කලාවක් තියෙනවා. හැබැයි ඒක විඳින විදියයි වෙනස් වෙන්නේ. දකින විදියයි වෙනස් වෙන්නේ. සමාහට ඒකට හැකියාවකුත් ඕන වෙනවා. ඉතින් මම මේ උත්සවේ මම ඉතාම සතුටු වෙනවා මේ විදිහට අලංකාරයෙන් මේක සංවිධානය කිරීම ගැන. ඒ වගේම මම ඒ දරුවන්ට සුබපතනවා. ඒ වගේම බෙමිණ සිටින දරුවන් උනත් ඔබගේ පාසලට යමක් අලුතින් අරන් යන්න පුළුවන් නම් මේ හරහා ඒක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම මේ වැඩසටහන අවසන් වුණාට පස්සේ මම අපේ ආරාධිත පාසල්වල දරුවන්ගෙන් ඒ වගේම ආරාධිතයන්ගෙන් ඉල්ලා සිටිනවා මේ වෙනුවෙන් මේකත් විචාරය කරන්න කියලා. ඒක තමයි මගේ ඉල්ලීම. එහෙනම් සියලු දෙනාටම අපි සුබ ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔබ සියලු දෙනාටම මැතිවරණ මාතාවගේ සරණ ප්‍රාර්ථනා කරනවා බොක්ස් එකේ. සිංහල අතීතයේ පටන් සෞන්දර්යාත්මකයි. නවවිදියේ ඉඳන් වෙස්සන්තර කවිය දක්වාම ඔවුන් කවිය ගීයට හරිම අලංකාරයි. විහස මහන්සිය කවි පදයකට හරි අපූර්ව රසයකින් කැටි කරලා ජන කවි නිර්මාණයට ඔවුන් උපන් හපන්නේ. කවි ගී ගයන්නට පමණක් නෙවෙයි, අද ඒ කවි ගී වලට නර්තනයේ යෙදෙන පැහැසරණිය අපි කොහොම මගහැර ගන්නද? නූතන සංගීතයේ වර්ණවලින් හැදෙන ගැමි ගීයක නර්තනාංගයකටයි මේ වේදිකාවේ ඉඩහසර. Thank you.
பங்காதுயவே வெல்ல
විශිෂ්ටයේ මංගල්‍ය විශිෂ්ටවත් කළ ආදරණීය සහෝදරයනි, ඔබට අපගේ කෞරවණීය සූතිය. ඔබේ කලාකාමී හදවතට, ඔබේ දයාවට එක්කොට කහනද පුරක් ලස්සනට සන්නාදයක් ඒ අභිමානයට. සීනය පුරවරේ අපූරත්වය, සීනය පුරවරේ සුන්දරතම පින්මම බෙලංගොඩ මැදි විදුහල් මාතාවයි. මේ මැදි විදුහල් මාතාව තුළ හැදී වැඩෙන්නටත් පින් තිබෙන්නට ඕනි. මා සිතන්නේ ඒ පින් අපි සිදු කර ඇත නිසා අද මේ විදු මෑණියන්ගේ දූපතුන් බන්නට අපට හැකිවා. එවන් පින්කරපු ආදරණීය චරිතයක් අපගේ සුවිශේෂී ආරාධනය පිළිගෙන මේ සමනයට සතුමනී තිබෙනවා. ඉතින් සියන පුරවරේ දෙයංගුඩ මැදි විදුහල් මාතාවගේ තුරුවේ හැදුවේ වැඩෙන ඒ ආදරණීය ආරාධිතමත්වය. සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂිකා සිංහල ආයිෂා සිනමාලි විජයවර්ධන මැතිණියනි, අපවැනි පින් කර ඇති ඔබටයි මේ ගෞරවණීය ආරාධනය. අදත් මේ වේදිකාව මත සිට ඔබේ වචන පහසරණය දෙදහස් විසිහතර කලා මංගල්‍යයේ සහෘද කලා හදවත්වලට මුදා හරින්නට. සුබ උදෑසනක් වේවා සියලු දෙනාටම. වැඩමවා වදාළ ගෞරවනීය ස්වාමීන් වහන්සේලාගේ නාසරයි ප්‍රධාන ආරාධිත අමුත්‍ය වඩ ඉරුගල් බණ්ඩාර මහත්මියනි, වියංගොඩ බණ්ඩාරනායක මධ්‍ය මහාවිද්‍යාලයේ ගරු විදුහල්පති තුමනි, නියෝජ්‍ය විදුහල්පති තුමනි තුමියනි, ඒ වගේම ගම්පහ අධ්‍යාපන කලාපයේ සම්පත්දායිකාව ලෙස කටයුතු කරන ප්‍රියංගි මහත්මියනි, ඒ වගේම මෙම පාසලේ සිංහල විෂය භාර ගුරු භවතුනි සහ වෙනත් පාසල් වලින් මෙම ආරාධනය පිළිගෙන මෙතනට පැමිණි ගුරු මහත්ම මහත්මීනි, ඒ වගේම ආදිශිෂ්‍ය සංගමේ නිලධාරී මහතුනි, දයාබර දරුදැරියනි, පළමුවෙන්ම මම මගේ ගෞරවනීය ස්තුතිය පුද කරනවා වර්තමාන විදුහල්පතිතුමා සහ සිංහල අංශය භාර ගුරු මහත්ම මහත්මීන්ට. මොකද අද දිනය මගේ ජීවිතයේ අමතක වෙන්නේ නැති දවසක්. මමත් දරුවනේ ඔබ වගේම මේ ශාලාවේ අසුන්ගෙන කලා උලෙලවල්, ඒ වගේම ඉංග්‍රීසි දින, ශිෂ්‍යනායක දින විවිධ උත්සවවලට සහභාගී වුණා. ඉතින් ඒ වේදිකාවේ ඉඳන් මට අද ආරාධිතයෙක් විදිහට මේ පාසලේට පැමිණෙන්න ලැබීම ඇත්තරම මම හිතනවා භාග්‍යයක්. මේ අවස්ථාව හැමෝටම ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ අවස්ථාව උදා කර දීම සම්බන්ධයෙන් විදුහල්පතිතුමා ඇතුළු සිංහලාංශේ භාර ප්‍රීතිකා මහත්මියට මම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම දරුවනේ දැන් මෙතනදී කතා වුණා පන්ති කාමර ඉගෙනු, ප්‍රීතිකා මහත්මිය සඳහන් කළා පන්ති කාමර ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලියෙන් දරුවන්ගේ දැනුම පෝෂණය වෙනවා. නමුත් අද වර්තමානය වෙනකොට පෞද්ගලික අංශේ වගේම රජයේ ආයතනවලටත් බඳවා ගැනීම් වලදී කුතේ මේ විභාග සහතික පමණක්, උපාධි සහතිකයේ පමණක් නෙමෙයි බලන්නේ. මොකද යම්කිසි රැකියාවකට බඳව ගන්න යනකොට ඒ අයදුම් කරුවන්ට දෙනවා මෙන්න මේ උපාධිය සහිත, මේ පශ්චාත් උපාධිය සහිත අයදුම් කරුවන් ඉල්ලුම් කරන්න කියලා. එතකොට මේ සමග පරීක්ෂණයට එන හැමෝටම මේ සුදුසුකම තියෙනවා. නමුත් අද වර්තමානයේ පෞද්ගලික අංශයේ විශේෂයෙන් බලන්නේ මේ එන අයදුම් කරුවන් තුළ මෘදු කුසලතා තියෙනවද කියලා. මොනවද පුතේ මේ මෘදු කුසලතා කියන්නේ? මෘදු කුසලතා කියන්නේ අපි කණ්ඩායමක් එක්ක වැඩ කරද්දී
අපිට ඔවුන් එක්ක සහයෝගයෙන් වැඩ කරන්න පුළුවන්ද? අන් අය අන් මත ඉවසන්න පුළුවන්ද? සන්නිවේදන හැකියාව තියෙනවද? ඒ වගේම සහ කම්පණය තියෙනවද? මෙන්න මේ ගුණාංග මේ ණය දුක්කරුව තුල තියෙනවද කියන එක තමයි අද වෙන විට හොයා බලන්නේ. කටයුතු කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම මම සුබ පතනවා ආචාර්ය මණ්ඩලයේ සහ විදුහල්පතිතුමාට මේ කාර්යයන් ඉදිරියටත් කරගෙන යන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා. බොහොම ස්තුතියි. බොහෝම ස්තුතියි ඔබතුමියට. කලාව කියන්නේ මේ සමාජයේ කවදත් ඉහළින් වැජබෙන දෙයක්. අපේ සමාජයේ දුක සතුට බැඳුම් ගැටුම් මේ වගේ දේවල් විනිවිද දැකීමේ හැකියාවක් කලාවට තියෙනවා. ඉතින් අද මේ අපේ වේදිකාවේ ඉඩ හසර වෙනවන්නේ මානව ගුණධර්මතා පිරිවුණු බවක සංගීතාත්මක දිගහැරීමටයි. මේ ආරාධනය සංගීතාංශයේ සොහිරි සොහිරියනි ඔබටයි. I'm a man of the world.
මලකට ප්‍රති 1000ක්
කලාවක් තිබ්බත් කොයිතරම් උසිත තිබුණත් දිනක තිබුණත් දවසක හැම මලක්ම පරිවෙනවා. මිනිස්සු කොච්චර දුප්පත් වුණත් පොහොසත් වුණත් අපි හැමෝම එක්තරා දවසක අවසන් ගමන යනවායි. මරණය කියන දේ නියතයි. කොයි වෙලේ
බෙරයක් කිව්වා. මම ක්‍රීඩා කළා. මම විශ්වවිද්‍යාලයේ ක්‍රීඩා සංගමයේ හිටියා. මගේ මම ඩිමෙසනොත් විද්‍යාලයේ තමයි මගේ මූලික අධ්‍යාපනය. උසස් පෙළ නැතන ඕන නිසාමයි ගලහිටියා සෙන්ට්‍රල් එකට ආවේ. මට ඕන වුණා වෙනසක් කරන්න ඕනේ කියලා. ඇත්තටම සෞන්දර්ය විෂයයන් ඔබ හිතන මාට වඩා වෙනසක් කරනවා. අද වෙනකොට මම සෞන්දර්ය සහ මනෝවිද්‍යාව පිළිබඳ කටපාඩම් වලියක් විදිහට අවුරුදු 20ක් සේවය කරනවා. එතකොට ආදරණීය දිවේ කුටේ සහ මේ කියන්නේ ටීචර් ලාට නැතිචියෝ කියන ළමයිව ලේබල් කරන අයට ඔබ හිතන මාට වඩා ඒගොල්ල ලොකු දුර ගමනක් යනවා. මොකද මනෝවිද්‍යාවේ පර්යේෂණ වලින් තේරෙනවා සෞන්දර්ය තරම් ළමයට දැනෙන විෂය ශාස්ත්‍රයක් නැහැ කියලා. අපේ ලංකාවේ වැරදි කියවීමක් තියෙනවා. කලා විෂයන් කරන්නේ වැඩ බැරි ළමයි, දක්ෂයෝ කරන්නේ විද්‍යාවයි ගණිතයයි කියලා. එහෙම කියවීමක් තියෙන එකම රට ලංකාව විතරයි. එහෙම ළමයින්ට දෙකොටසකට සලකන එකම රටත් ලංකාව විතරයි. ලෝකෙ කිසිම රටක එහෙම ළමයින්ට සලකන්නේ නැහැ. මම රටවල් 16කට ගිහිල්ලා තියෙනවා. ඒ රටවල් බොහෝමයක පාසල් දරුවන් සමග ගොඩාක් සමීපව වැඩ කරලා තියෙනවා. ඒ පාසල්වල සෞන්දර්ය තමයි එක. ගණිත විෂය නෙමෙයි. ඒකද මේ මම කියන්නම්, මම පර්යේෂණ සාධකත් එක්ක පෙන්නන්නම් මේ සෞන්දර්ය විෂය පාසල් දරුවෙකුට කොච්චර වැදගත්ද කියලා. කලාවෙන්තර පුද්ගලයෙක් හදන්න බෑ. කලාවෙන් සෞන්දර්ය නැති පුද්ගලයව සමාන කරන්නේ අන්සහ වලිගය හංගාගෙන ඉන්න තිරිසනෙකුට. ඒකට ඕගලන්ට තේරෙනව කවුද කියලා. ඔබ ඔය මේ දරුවෝ ටිකව ජනේලය දොර කිසිම නැති තැනක අපි හිර කරලා තිබ්බොත් මොකද ඔයගලන්ට හිතෙන්නේ? කලවර කාමරේක ටික වෙලාවක් ඉඳි, ඊට පස්සේ හුස්ම ගන්න අමාරුයි, කලවරයි පේන්නේ නැති වෙනවා. පොඩ්ඩ අපිට තේරෙනවා දැන් අපේ අවසාන එනවා කියලා. ඒ වගේ තමයි සෞන්දර්ය කියන විෂය. මේ සෞන්දර්ය විෂය නැතිව කිසිම කෙනෙකුගේ පැවැත්මක් නැහැ. මගේ ආදරණීය දුවේ පුතේ, මම දන්නවා අද ලංකාවේ ලොකු තරගකාරී විභාගයක් තියෙනවා. ඔගොල්ලන්ගේ අම්මලට ඕනේ ඔගොල්ලන්ව විභාග පාස් කරන්න, ඉස්කෝලේට ඕනේ ළමයින්ට ඉහළම ප්‍රතිඵලය දෙන්න. මොකද්ද වැරදි කියවීමක් තියෙනවා. දරුවන්ට දරුවෝ නැති වෙලා තියෙනවා. ළමයි ඔබ පුතේ ඕගොල්ලෝ ගැන චුට්ටක් හිතලා බලන්න. ඇත්තටම ඕගොල්ලෝ කරන්නේ ඔගොල්ලන්ට ඕන දෙයද කියලා? ඔගොල්ලෝ නැගිටින්නේ අම්මා කියන නිසා, කන්නේ අම්මා කියන නිසා, පන්ති යන්නේ අම්මා තාත්තා කියන නිසා, පාඩම් කරන්නේ ඒගොල්ලෝ කියන නිසා, ඔයාලව හැදෙන්නේ මැෂින් වගේ. මේ මැෂින් වගේ හැදෙනකොට වෙන්නේ හිතන්න තියෙන පොසිබිලිටි එක නැති වෙනවා. හිතන්න බෑ. දැන් සමහර වෙලාවට මට කවුන්සලින් වලට එනවා ස්කූලේ දරුවෝ. ඒ ළමයි කියනවා, මිස් මට චිත්‍ර අඳින්න ආසයි, අපේ අම්මා චිත්‍ර පොත් තාට පැන්සල් ඔක්කොම මගෙන් අයින් කරලා තියෙන්නේ කියලා. සමහර ළමයි කියනවා, මං සින්දු අහන්න හරි ආසයි, මම සින්දු අහන නිසා අම්මයි තාත්තයි රේඩියෝ එක, කැසට් එක, ටීවී එක ඔක්කොම ගෙදරින් අයින් කරලා තියෙන්නේ කියලා. මට තේරෙන්නේ නැහැ දෙමව්පියෝ එහෙම අයින් කරලා ළමයින්ගේ මොනවද බලාපොරොත්තු වෙන්නේ කියලා. මේ රසවින්දනය, මේ හිතන්න පුළුවන් එක, න්‍යූරෝ ප්ලාස්ටිසිටි, බ්‍රේන් ප්ලාස්ටිසිටි කියන මනෝවිද්‍යාත්මක ශාස්ත්‍රවල කියනවා අපේ මොළය ස්පොන්ජ් එකක් වගේ. ඔය සෞන්දර්ය විෂය කරනකොට මොළය ඩක් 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 ඔන්න මොළය ක්‍රියා කරන්න ගන්නවා. ඒ ක්‍රියා කරනකොට දැන් ගණිතය, විද්‍යාව, අර නීරස විෂයන් ඉගෙන ගන්නකොට මොළයේ තියෙන එකම ලේයර් එකට යන්නේ. හැබැයි අර සෞන්දර්ය විෂය කරනකොට මොළයේ තියෙන, ඔබලෝ දැන් දා ටීවී එකේ දකිනවනේ මොළය පෙන්නන විදිය, එක එක මේ ස්නායු පද්ධති හැම එකක්ම එකකට කම්බයින් වෙලා තියෙන්නේ. අපි ඒකට මනෝවිද්‍යාවද කියන මතක ජාල, මොළයේ තියෙන මතක ජාල මේ සෞන්දර්ය විෂයේදී හරි ඉක්මනට ක්‍රියාකාරී වෙනවා.
අපි මෙතෙක් කල් හිතන් හිටියේ මම කියන්නේ මම කියන්නේ ගණිත බුද්ධිය, දකුණ කියන්නේ සෞන්දර්ය කියලා. හැබැයි දැන් මනෝවිද්‍යාඥයෝ කියනවා නෑ, ඉගෙනුමදී මේ වම් මොළයයි දකුණු මොළයයි දෙකම වැදගත් කියලා. සැබෑ දක්ෂයේ ඔබට පාසලෙන් බිහි කරන්න ඕන නම් මනෝවිද්‍යාඥයෝ කියනවා ළමයාට ගණිතයට සමාන්තරව කුමන හෝ සෞන්දර්ය විෂයක් දෙන්න. සෞන්දර්ය විෂය කියන්නේ මේ අපේ නියුරෝන ප්ලාස්ටිසිටි ගතිය වැඩි කරන එක. මේ වැඩි කරන්න ගන්නකොට වෙන්නේ අපේ මතක ජාල ක්‍රියාත්මක වෙනවා. මතක ජාල ක්‍රියාත්මක වෙනකොට වෙන්නේ ඉදිරියට අපේ ආසාව කැමැත්ත පෙළඹෙන්නේ ඇති වෙනවා. ඔයාලගේ ලිඛන නමුත් ඔගොල්ලෝ ආසාවෙන්ද පාඩම් කරන්නේ කියලා ගොඩක් අය ආසනේ පාඩම් කරන්නේ. සමහරවල්ලට තියෙනවා කොච්චර පාඩම් කළත් පාඩම් දෙන්නේ නැහැ. ඔළුව පිස්සට කලින්නේ කලාමල්ලව කියලා ඔන්නෙත් කියනවා. මට දරුවෝ තුනේ කියන නිසා මම දන්නවා. එහෙම ප්‍රශ්න තියෙනවා. වෙනේ උඹටමයි හිත යන්නේ. පාඩමට හිත යන්නේ නැහැ කියලා කියනවා. හැබැයි අර සෞන්දර්ය විෂයත් එක්ක සමාන්තරව ඔයාලා ඕගල්ලගේ විෂය ශාස්ත්‍රය හදාරනකොට මනෝවිද්‍යාඥයෝ කියනවා අපේව සමබරව හිතන්න දකින්න පුරුදු කරනවා කියලා. මම ඔයගලට ඉස්සෙල්ලම කාමරයක ඉරකොනක් මොකද වෙන්නේ? හිතන්න බැරි වෙනවා, දකින්න බැරි වෙනවා. බලන්න බලන්න හැම පැත්තම තියෙන කළු පාටට. හැබැයි සෞන්දර්ය විෂයත් එක්ක අපි ඉගෙන ගන්නකොට ඔබ නොදැනුවත්වම ලෝකයේ දකින විදිහ වෙනස් වෙනවා. ලෝකයේ දකින විදිහ වෙනස් වෙනවා මොකද දාර්ශනිකයෝ කියනවා දකින විදිහ වෙනස් වීම මතයි දර්ශනය හැදලා තියෙන්නේ කියලා. මේක මාරයි. වව් කියලා ඔයගොල්ලෝ කියන්නේ වව් කියනවා නේද? ඔයගොල්ලෝ වව් ෆැක්ට් එක. මේක මාරයි. මාරයි කියන්නේ හිතෙන හැම වෙලාවෙම නේද ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් එන්නේ ඔළුවට. ඕගල්ලන්ට බලන්න ඔයගොල්ලන්ට මොකක් හරි පිළිබඳව විමතියක් දැනුනම තමයි ඕගල්ලන්ගේ ඔළුවට ඇයි මෙහෙම වෙන්නේ? ඇයි මෙහෙම වෙන්නේ? මෙහෙම වෙන්න බැයිද? ඇයි මෙහෙම වෙන්නේ? මෙහෙම වෙන්න බැයිද කීපෝ ඉස්කෝලේ ටීචර් මොකද ඔයගොල්ලන්ට කියන්නේ? අනේ කතාවගෙන පඬිතයා. කියලා එහාට පඬිනව නේද? කාල් මාක්ස් කියනවා ඉස්කෝලේට ළමයිගේ ප්‍රශ්නාර්ථයකි ළමයිව පිට කරන්නේ ෆුල් ස්ටොප් එකකින් කියලා. ප්‍රශ්න ගොඩක් අරගෙන ඉස්කෝලේ ළමයි එන්නේ. ඇයි මෙහෙම වෙන්නේ? මේක වෙන්න බැයිද? ඇයි? එතකොට ටීචර්ට ඒගොල්ල කරදරකාරයෝ. ටීචර්ල උගන්වන්න කැමති ඉස්සරහ වෙන්නේ. හැබැයි ලෝකේ වෙනස් කරන්නේ පිටිපස්සට එන්නේ. පිටිපස්සට එන්නේ තමයි ප්‍රශ්න තියෙන්නේ. පිටිපස්සට එන්නේ ඉස්සරහ වෙන්නේ ප්‍රශ්න හරි අතුරු. ඉස්සරහ වෙන්නේ ඔන්න උස්සන්නේ හරි අමාරුයි. අර සතගෙන සතකට බලාගෙන ලියන්නේ යනවා. පිටිපස්සට එන්නේ තමයි හැම වෙලේම ප්‍රශ්න කරන අය. ඔබලා හොඳට බලන්න ලෝකෙ වෙනස් කරලා තියෙන පිටිපස්සට එන්නේ. මම පිටිපස්සට එන්නේ හිටියේ. හැම වෙලේම මම hina වෙනවා කියලා ගලි කියා හිටපු මම ගොරවරු තාමත් ඉන්නවා. මා එහෙට දරනකොට ඔබ පුළුවන් නම් hina කියලා ජීවත් වෙන්න කියලා. මා එහෙට තමයි කියන්නේ මම ප්‍රශ්න කරන වෙලාවෙ කියලා. මට හැම වෙලේම ඒක නිවෙන්න බැරි කියලා. ඒක කිසිම ඔයාලට විභාග සමත් වීම කියන එක විතරයි ඔයගල්ලන්ගේ ඔළුවේ තියෙන්නේ. ඔයගල්ලන්ව හදලා තියෙන්නේ එහෙම. ඔයගල්ලන්ව හදලා තියෙන්නේ මේ මැෂින් වලට. ඔයගල්ලන්ව හදලා නැහැ මිනිස්සු වෙන්න. ඒක හරි දුකයි කියන්න. කියන්නේ අපේ අම්මලා හදන්නේ ළමයි සුරතන් සත්තු. ළමයි නෙමෙයි හදන්නේ. වෙලාවට කන්න දෙනවා, වෙලාවට නාන්න කියනවා, වෙලාවට අරකට යන්න, වෙලාවට මේක යන්න. මම දන්නේ අම්මලා ඉන්න එලාම් එක තියලා අම්මා තමයි ටියුෂන් ගුරුවරයව ගේන්නේ. ඊළඟ ගුරුවරට අපොයින්ට්මන්ට් එක දෙන්නේ අම්මා. ඒ හදන්නේ සත්තු, ළමයි නෙමෙයි. ළමයාගේ ජීවි භාවය නැති වෙලා. දැන් විශ්වවිද්‍යාලයේ අපිට තියෙන ප්‍රශ්නයක් තමයි විශ්වවිද්‍යාලයේ අපිට ඔයගොල්ලන්ගේ අයියලා කලාවකම අපි පළවෙනි මාස 6 උගන්වන්නේ නැහැ. අපි කරන්නේ අර අම්මලා තාත්තලා අඳපු ගෑණි පිළිමේ ඇඳුම් ගලවන එක. ඇඳුම් ගලවනවා කියන්නේ මුම සමාජ සත්ව
ප්‍රයෝග කරන්න ඕනේ. ඇඳුම් ගලවලා කියන්නේ මම කියන්නේ මේ මේක සංකීර්ණාර්ථේ. මොකද ගෑනු පිරිමි ළමයි අඳලා තියෙන ගෑනු ඇඳුම්. ප්‍රශ්නයක් අහපුවම උත්තර දෙන්න බෑ, හිතන්න බෑ, දකින්න බෑ, විචාරශීලී නෑ, ඇනලිටිකල් පවරක නෑ. අනිත් එක තමයි අනුවර්තනය නෑ. මේ ඔක්කොම තියෙනවා සෞන්දර්ය විෂයත් එක්ක ඉගෙන ගන්න ළමයින්ට. සෞන්දර්ය විෂයෙන් තමයි ළමයින්ගේ බැලන්ස් එක හදන්නේ. බැලන්ස් එක හදනවා කියන්නේ ළමයින්ට විචාරශීලීව ඉන්න පුරුදු කරනවා. ළමයින්ට ප්‍රශ්නයක් දිහා බලන්න පැති පෙන්නනවා. දැන් ඕගොල්ලෝ දන්නවා ඒ ලෙවල් හරි ඕ ලෙවල් හරි රිසල්ට්ස් ආවොත් ලංකාවේ ළමයි කී දෙනෙක් සියදිවි නසා ගන්නවද? ඇයි එහෙම වෙන්නේ? ඔබේම වයසේ දරුවෝ කී දෙනෙක් තමුන්ගේ මොනම හරි ප්‍රශ්නයක් වුණාම ඇයි ඒ අන්තිම තැනට දුවන්නේ? එයාලට එයාලා ගැන කියලා දීලා නැහැ. බුදුහාමුදුරුවෝ කියනවා අධ්‍යාපනයේදී වඩා වැදගත් වෙන්නේ තමාට තමා සොයා ගැනීම කියලා. බුදුහාමුදුරුවෝ කියනවා තමා තමාට පහනක් වෙන්න කියලා. ඒකම බුදුහාමුදුරුවෝ කියනවා. දාර්ශනිකයෝ කියනවා මේ ලෝකේ අමාරුම දේ තමුන්ට තමාට තමා සොයා ගැනීම කියලා. ජීවත් වෙලා ඉන්නේ ටික කාලයයි. අපි ගොඩාක් හිතුවට අපිට ගොඩාක් ජීවිතේ හීන තියෙනවා. හැබැයි අපි ජීවත් වෙන්නේ බොහොම ටික කාලයයි. ඒ ටික කාලේ හෙමින් යන්න. හෙමින් ගියාම ගොඩක් දුර යන්න පුළුවන් වේ. වර්තමාන පාසල්වල තරඟකාරීත්වයක් එක්ක තියෙන්නේ තරඟයක්. ඒ තරඟෙදී ඔබට මහන්සි. මම කියන්නේ මෙහෙම කලාවුලවල් මුළු ඉස්කෝලේම ළමයිට පෙන්වන්න ඕනේ. තෝරාගත්තු පන්තිවලට පෙන්වන්නේ මොකද? කලාව කියන්නේ අපි මව් කුසේ ඉඳන් එළියට එන එක. අපේ ළමයිට දෙමව්පියෝ විසින් දෙන්නේ නැති දෙයක් පාසල විසින් තමයි ළමයිට කලාව දැන් දෙන්න වෙලා තියෙන්නේ. බොහෝ ගුරුවරුන්ට මම හැමදේම කියන්නේ සිලබස් කවර් කරන්න යන්න එපා. ඔබ කවර් කරන්න ළමයාගේ ජීවිතේ. ළමයින්ට මිස් වෙච්ච තැන් මේ ජීවිතේ ගොඩක් තියෙනවා. ළමයි දන්නේ නැහැ. ළමයි පව්. මොකද ඔබ අපි හැමෝම දන්නවා අවුරුදු 18ට අඩු සියලු දෙනාම ශිෂ්‍යයෝ කියලා. එතකොට අපේ ගුරුවරුන්ගේ අතින් අපි හිතන්නේ අපේ කාර්යය වෙන්නේ විභාග පාස් කරන එක කියලා. අම්මලා හිතන් ඉන්නවා ස්කූල තියන්නේ විභාග පාස් කරන්න කියලා. හැබැයි අධ්‍යාපනය කියන්නේ ඒ දේ නෙමෙයි. අධ්‍යාපනය කියන්නේ ළමයාට හිතුන ළමයාට නිදහසේ සුසමයි. අධ්‍යාපනයේ පරමාර්ථය ගත්තොත් මොකද? සුසමාහිත පෞරුෂයකින් යුත් පුද්ගලයෙක් බිහි කිරීම. සමබර පෞරුෂයකින් යුත් පුද්ගලයෙක් බිහි කිරීම නිසා විෂයමාලාව අධ්‍යාපනයේ පරමාර්ථය දෙමි විභාග සමත් කරන අය පුද්ගලයෙක් බිහි කිරීම. ඉතින් මාව මෙතෙන්ට අද දවසේ ආරාධනා කළාට බොහොමත්ම ස්තුතියි. ඔබ සියලු දෙනාටම සතුටෙන් ඉන්න ලැබේවා කියලා මම මගේ කතාව අවසන් කරනවා. බොහොම ස්තුතියි. ආයුබෝවන්. ආචාර්ය අයන් නෝබල් බණ්ඩාර මැතිණියනි මොහොතක් රැඳී සිටින්න වේදිකාවේ කරන්නට අද මෙහි සැපමිනි ආචාර්ය අයෝරි ඉරිගල් බණ්ඩාර මැතිණිය සුවිශේෂී වදන් පෙළක්, හරි අභිමානනීය වදන් පෙළක්. සැබවින්ම අයන් මැතිණියනි මේ විද්‍යාලය සැබවින්ම අපි නාමයෙන් කියන්නේ පුංචි පේරාදෙණිය කියලා. ගෞරවයෙන් ඔබතුමියට ආරාධනා කරනවා නැවතත් වේදිකාවට. අපි අද දවසේදී 2024 පෙරසරණිය කලා මංගල්‍යයට සමගාමීව සංවිධානය කර සාහිත්‍ය තරඟයේ සහතික පත්‍ර ප්‍රදානය කරන්නට. ඒ සඳහා මා ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා අප විද්‍යාලයේ විදුහල්පති DHSD සෝමරත්න මැතිතුමනි ඔබතුමන්ට. එතුමන් මේ වේදිකාවට කැමරා ගැනීම සඳහා කලා අංශ ප්‍රධානී ප්‍රීතිකා අභිගුණවත් මැතිණි ඔබතුමියට ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා.
ගෙයෙන් අපූරු රතා මවමින් තම තලිතද මෙහෙවමින් ඒ අපූරත්වය අගයමින් අප අප විදුහලිය පාසල් මතමින් පැවති සාහිත්‍ය තරඟයේ ජයග්‍රහක ජයග්‍රහිකාවන් වෙත සහතික පත්‍ර ප්‍රදානය කරන්නටයි මේ සූදානම. ගති රචනා අන්තර්මාධ්‍යමාංශ තෙලිනස්ථානය එම් ස්වාති දේශාරා.
ගලලෝ ජේෂ්ඨ මහේශා තෙලන ස්ථානය කේපු දෙහනි ආකාශ කර්ණානායක දෙවන ස්ථානය DJAMM ශහර තරණාංශයේ ප්‍රථම ස්ථානය PM2 අනුසරු සහතික පත්‍ර ප්‍රධානය අවසන් මේ අප විද්‍යාලයේ සාහිත්‍යයේ අපූර්වත්වය පෙන්වූ යාභිමානීය මොහොත තවත් බොහෝතක් වේදිකාවේ රැඳී සිටින්න අද දවසේ විශේෂී ආරාධනීය පිළිගෙන බොහොම ලෙන්ගත කමින් මේ අවස්ථාවට අපත් සමග සම්බන්ධ වුණා. යාභිමානීය අපේ ඒ කලාත්මක බව නිසාම ඔබ වෙනුවෙන් ඔබ තුමීට ප්‍රදන උපහාරයක් ලෙසින් අපේ පුංචි සිහිවදනයක් ඔබට ප්‍රදානය කරන්නට සූදානමි. එසමහා මා ගෞරවනීය ආරාධනා කර සිටිනවා අප විද්‍යාලීය විදුහල්පති DHST සියමරත්න මැතිතුමනි ඔබතුමන්ගේ සිරිතින් ඒ තිරණය එතුමියට ප්‍රදානය කරන්නට. ආරාධනාවක් තිබෙනවා දෙවෙනිමත හමු පිළිමය අද දවසේදී විවෘත කර මේ සාහිත්‍ය 2024 කලා මංගල්‍යයේ මේ සුහුරුදයන් වෙතට පින්බන්නට මේ චිත්‍රය අපි විද්‍යාලයේ කලාංශයේ බහදින වසරෙහි ප්‍රවීණ ගොමස් අපේ සහෝදරයාගේ සිරිතින් නිමවුවක්. එයා පිරිනිය සිනහව ඒ විදිහටම ඒ චිත්‍රය තුළ තවබින් ඔබතුමියට අපගේ ගෞරවනීය ස්තුතිය මේ මොහොතේදී පුද කර සිටිනවා. එවගේම සහතික පත්‍ර ප්‍රදානයේ සඳහා සම්බන්ධ වූ අප විද්‍යාලයේ මේ හයිකු කවි සබඳහම සුනු සිද්ධීන් පවා රසික හදවත්වල සංවේදී ස්ථාන සංස්පර්ශනය කරන්නේ දින තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ජපානයේ ඇත්තන්ගේ මුළු ශරීරාංගම තියෙන්නේ කලාව. ඒ කලාව ගොන්සායි කලාව ඇඳුරු දැනගෙන ඇරිදිවි විදිහ පවා කලාත්මක විදිහට තමයි වෙන්නේ. රහන්සගේ හයිකු කවියෝ ගැන මතක් කරන්නේ ඉදිරිවීර සරච්චන්ද්‍රයන් අපිට පිළිණ කරපු මලගියක් අන්ත. ලස්සන සකරමල්යායක ලස්සන කිමනාවක් ඇඳගෙන හෙරිහි විදන්නෙන මරුකසන්න මට නැරි නැරි පේනවා. ඉතින් තීක්ෂණී මේ වේදිකාවේ ඉදහසර දැන් අපිට නෙමේ වෙන් වෙලා තියෙන්නේ. අපි අමු සයිරින් නිහා රටකින් රටකට.
වෑලියන්ට සමකාලීන කලාවේ ලක්ෂණ අන්තර්ගතව කලස් තුරපා මේ ආරාධනය විද්‍යාලීය නාට්‍යංශයටයි. Shari Masa
අභියෝගයක් වුණා. නමුත් අභියෝගය අතරේ අපූර්වක ගලා යමින් ඒ අභියෝගය මේ වේදිකාව මත සාර්ථකව අපි ජයගත්තා. තව මාස හතරකින් කියන විට හදවතට දැනෙන ඒ දුක වචනවලට ගලපන්නට බැරි හැබැයි ඒ කිසිද කිව්වොත් පුංචි කාලේ අම්මගේ සෙනෙහසේ ඉඳලා ඒ ආදරණීය අම්මගෙන් ගිලිහෙන අපි, ආදරණීය තාත්තගෙන් ගිලිහෙන අපි, පියමන් කරේ ආදරණීය කුරුතුමාගේ ගුරුතුමියගේ ආදරණීය සාරිපුට යටට, එහෙමත් නැතිනම් අපේ ආදරණීය කුරුපියාණන්ගේ සෙනෙහස යටට. ඉතින් අද කියන්නට ඕනේ මෙවන් උත්සවයක් සංවිධානය කරනකොට අපිට බොහෝ අභියෝග ආවා. ඒ අභියෝග සියල්ලටම ජයගන්න පුංචි අපි පොඩි බැදී කියලා හිතන විට අපට අපේ ආදරණීය කුරුමෑණිවරුන් පියවරුන් අපූර්වතාවේ අපේ දරුවන් කියන චේතනාවේ සැබවින්ම මව් කිරි නොපිරුවාට ඔබ ආදරණීය මවක්, අප පෝෂණය නොකළාට ඔබ ආදරණීය පියෙක්. ඔබට නොකියා මේ උපහාරය ඔබට පුදන්නට අපි සූදානමි. මේ ආරාධනය කලාංශයේ ආදරණීය ගුරු මෑණිවරුනි, පියවරුනි, මදුකිට වේදිකාවට ගොඩවන්නට ආරාධනා කරනවා කෞරවයෙන් යුතුව. තමා යන්නට නොහැකි වූමක් යන්න වේහෙට තුර අතීතේ සමුවරන් ගියොත් අපි බොහෝ දුරක් ගුරු බෞනි ගුරු පියවරුනි නුඹේ මතකය ඇත අමතක නොවන ලෙසින් කිසිදිනා. අප වෙනුවෙන් ලියවුනා පෙන මඩ කඩිති බැවුතාවල් බැහි කාලේ පින්නා බග ලොමද නොවැටී
යන කාලේ සිත්තිරි ප්‍රභු බොස්රි උතුමාලි අභිජුත්වා යරිතාව ඉස්සෝ. ඉතින් තීක්ෂණේ මේ කපිරින්න බයිල විදිහට ශ්‍රී ලංකාවේ සමාජය හරි ඉක්මනින් වැළඳ ගන්නවා. ඒ තුළින් සමාජයේ අප්‍රකට මාතෘකා සාකච්ඡා ලක් කරනවා, නිර්මාණකරණයට ලක් කරනවා. කෝරහන්ස, ඉතින් පැහැසරණිය වේදිකාවට අපූරු කරලියක් රැගෙන තමිලන්නට මේ ආරාධනීය විද්‍යාලය සංගීතංශයටයි. Thank you.
විද්‍යාලයේ ප්‍රධාන සංගීතාචාර්ය කනෝජා ජයසිංහර ගුරු මහත්මියගේ ගුරු හරකන්නද්දේ නිර්මාණය වන විද්‍යාලයේ වාද්‍ය වෘන්දයයි. ඉතින් අද පහසරමේ වේදිකාව ඔවුන්ටත් අයිති. මහරාජනේ විද්‍යාලයේ ප්‍රධාන වාද්‍ය වෘන්දේ අපේ සෞර සූර්යන්ටයි. රිදම් ගිටාර් වාදනයෙන් දිදී වදියනගේ බේස් ගිටාර් වාදනයෙන් ප්‍රමෝද බත්සර ලීඩ් ගිටාර් වාදනයෙන් ප්‍රමෝදා වික්‍රමරත්න වයිලීන් වාදනයෙන් දේශාන් මතේෂ සහ සතිර පෙරේරා ඔක්ටෝපෑඩ් වාදනයෙන් නදීන් බෝලකොට බොරෝ වාදනයෙන් වතික මෙතුජය බටනමය වාදනයෙන් ප්‍රජාපති අනුත්තරා කීබෝඩ් වාදනයෙන් තරුන්නම් සර එවගේ මහිවාද වෘන්දයේ නායකත්වය සපයමින් කීබෝඩ් වාදනය කනිෂ්ක මුතුදන්සි. ඉතින් ඔබේ ඒ ජනි සම්පන්න අත්තර සම්බාධය මාන්‍යනයෙන් ලබා දෙන්න. පරිසිටමින් මේ බහසරණය අලංකාරවත් කර ඔබට බෙහෙවින්ම ස්තුතියි. කලාවට මිනිසුන් විරාජාසම ප්‍රතිචාර දක්වන එසේනම් මේ ආරාධනය අපේ මිනිසුන් සේරියන්ටයි. சலை சீதை தேகேன்னி பாந்தலின்ன புக்குலா அண்டை ta
आजकल तेरे मेरे प्यार के चर्चे हर जबान पर, सबको मालूम है और सबको खबर हो गई। आजकल तेरे मेरे प्यार के चर्चे हर जबान पर, अच्छा? सबको मालूम है और सबको खबर हो गई। सोया इन मी महादे रुंगया प्रिय सया सोया इन मी महादे रुंगया प्रिय Oh, no, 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 no,
අපසම බිනෝ සිංහියනි ඔබට බොහෝම ස්තුතියි. වර්ණවත් කෙලක අවසානයේ පදන පියවර ස්තුති කතා ඉදිරිපත් කරන්නට මේ ආරාධනය විද්‍යාලය කලා සංස්කෘතික ලේක නදී සස්සේ සේරලබයි. කිහිපයක් තුළ සෞන්දර්යාත්මක වේදික හැරුණු 2024 පහසරණිය කලා මංගල්‍යයේ සමාප්තිය සඳහන් කරන මෙමුහතේදී අපි ජාතිය හා සදාකල් බැඳි ප්‍රතිවේදීත්වය සිහිපත් කරන සීහි කතාව පිරිනැමීමටයි මේ සූදානම. අපගේ කෞරවණීය ආරාධනය පිළිගෙන මේ සහනීයත වැඩම කළ වදාළේ කෞරවණීය ස්වාමීන් වහන්සේලාට අපගේ කෞරවණීය ස්තුතිය පුද කර සිටිනවා. එවගේම අපගේ සීශීෂි ආරාධනය පිළිගෙන මේ සහනීයත සතමී ප්‍රධාන ආරාධිතා මුතිය වන දීර්ති විශ්වවිද්‍යාලයේ පසුත් උපාධි අධ්‍යන අංශයේ ශ්‍රේෂ්ඨ කථිකාචාර්ය ආචාර්ය අයෝනි ඉරුගල් බණ්ඩාර මහතුමිය ඔබතුමියට මාගේ කෞරවණීය ස්තුතිය පුද කර සිටිනවා. නොමද ශක්තියක් වෙනින් පහසරණිය 2024 කලා උළෙල අප වෙතට ගෙනීම සඳහා අප වෙත නායකත්වයේ සැපයූ අප විදුහලීය විදුහල්පති TSSC සෝමරත්න මැතිතුමනි ඔබතුමාන්ට මාගේ කෞරවණීය ස්තුතිය මේ මොහොතේදී පුද කර සිටිනවා. එවගේම සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂිකා සිංහල එවගේම අප පන්සලේ ආදි ශිෂ්‍යාවක් වන අයිශ්‍රී සඳමාලි විශ්වරත්න මැතිතුමනි ඔබතුමියටත් මාගේ කෞරවණීය ස්තුතිය පුද කර සිටිනවා. එවගේම අපගේ සීශීෂි ආරාධනය පිළිගෙන මේ සහනියුත සතමී සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂ සුන්දරිය ශ්‍රීකා අතිපත්ති මැතිනි ඔබතුමියටත් මාගේ කෞරවණීය ස්තුතිය පුද කර සිටිනවා. එවගේම බෙහෙන්ගොඩ බණ්ඩාරනායක මධ්‍ය විද්‍යාලයේ යෝෂ විදුහල්පතිවරයන් සියලු දෙනාටම මාගේ කෞරවණීය ස්තුතිය මේ මොහොතේදී පුද කර සිටිනවා. එවගේම විද්‍යාලයේ සියලු සහකාරී විදුහල්පතිවරයන් වැඩියන් සියලු දෙනාටම මාගේ කෞරවණීය ස්තුතිය පුද කර සිටිනවා. පහසරණිය කලා මංගල්‍යය අප වෙතට ගෙන ඒමට නවදව ශක්තියක් වූ අපේ කලා අංශයේ අංශ ප්‍රධානි ප්‍රීතිකා අභිගුණරත්න ගුරුමෑණියන් ඇතුළු කලා අංශයේ සියලුම ගුරුමෑණිවරුන්ට අපගේ ස්තුතිය පුද කර සිටිනවා. මෙවන් සුවිශේෂී වේදිකාවක් තනන්නට අපට පමණම හැකියාවේ නැහැ. ඒට හේතුව මේ කලා වේදිකාව තුළ විවිධ අංග ඉදිරිපත් කරන්නට විවිධ අංශයෙන් අපට සහයෝගය අවශ්‍ය කළා. ඉතින් අපි ඕනෑම අවස්ථාවක ගිහින් ඔවුන් වෙත කතා කළහොත් අපේ ආදරණීය ගුරු මෑණිවරුන් පියවරුන් ඒ අවශ්‍යතාවයන් අප වෙත නමදව සිදු කළා. ඉතින් විද්‍යාලයේ සියලුම ගුරු මෑණිවරුන්ට ගුරු පියවරුන්ට මාගේ ගෞරවනීය ස්තුතිය මෙමුත් පුද කර සිටිනවා. එවගේම ගම්පහ කලාප අධ්‍යාපන කාර්යාලයේ ගුරු උපදේශක පියංගනී වික්‍රමාරච්චන පිළියෙලි ඔබතුමියටත් මාගේ ගෞරවනීය ස්තුතිය පුද කර සිටිනවා. මා හිතන්නේ මා අතින් පුංචි වැරදීමක් සිදු වී මම වැරදියට ප්‍රකාශ වූවා ඒට සමාවය දෙනවා. අපි ආදි ශිෂ්‍ය සංගමයේ සමාරණ පාසල් සංවර්ධන සමිතියේ ලේකම් කසුන් කුලසිංහ මහත්මිය ඔබතුමන්ට මාගේ ගෞරවනීය ස්තුතිය පුද කර සිටිනවා. එවැගේම ආදි ශිෂ්‍ය සංගමයේ ඉලදාර මහතුනි ඔබතුමන්ට අපගේ කෞරවණීය ස්තුතිය පුද කර සිටිනවා. අප ඕනෑම අවස්ථාවක අපට වේදී අවශ්‍යයි වේදිකට සිදු කළ යුතුයි කිව්වහොත් ඔවුන් ඔවුන්ගේ කාර්යයන් සියල්ල පසු කළා අප වෙනුවෙන් ඔවුන්ගේ ශක්තිය ලබා දෙනවා. එවගේම හිටපු සහකාරය විදුහල්පති පුහුණු රාජ විශ්වවිද්‍යාලයේ ඔබතුමන්ට එවගේම අද දවසේදී මේ කාර්යය පිටපස්සේ අපිට ශක්තියක් වන සියලු දෙනාටම මාගේ කෞරවණීය ස්තුතිය පුද කර සිටිනවා. සෞන්දර්ය ශාක්‍යයන් අපූර්වත්වයෙන් පිරිපුන් ඌතනක්. ඉතින්
ලේඛනා මංගල සිදු කරනකොට බැදින දරකන බැදින කාර්තව සිදු කරනු ලැබේ අපේ සෞන්දර්යංශය ඕමෙලෙන් මාගේ ගෞරවනීය ස්තුතිය මේ මොහොතේදී පුදකල සිදුනා. අපගේ ගෞරවනීය ආරාධනීය පිළිගෙන සතනි ආරාධිත පාසල්වල සියලුම ගුරුවරයන් වරුන්ට පිරිවරුන්ට මේ මොහොතේදී මාගේ ස්තුතිය පුදකල සිදුනවා. එවැගේම ආරාධිත පාසල් සියලුම සහෝදර සහෝදරියන්ට අපගේ ගෞරවනීය ස්තුතිය මේ මොහොතේදී පුදකල සිදුනවා. එවගේම මෙවැනි කලාවල සිදුවීමේදී අපට අවශ්‍ය කරන මාධ්‍ය ඒකකය අනිවාර්යයෙන්ම මතක් කළ යුතුයි. ඔවුන් එපහසරණිය 2024 කලා උළෙල සිදු කරනවා කියන පණිවිඩ ලැබුණු සැනින් ඔවුන් අපිට එකතු වෙලා මේ කාර්යතවයේ පිටපස බොහෝ කාර්ය සම්භාරයක් සිදු කළා. ඒ අයටත් අපගේ ස්තුතිය පුදකල සිදුවෙනවා. එවගේම තමයි අද දවසේදී අපට ශබ්ද සුපහැදිලි හඬ අපට ලබා දෙන කුරවි සවුන්ස් ඔබ වෙතට අපගේ ගෞරවනීය ස්තුතිය පුදකල සිදුවෙනවා. එවගේම අනුකූලයෙන් අපට දායක වන මංසිර ලයිට් ඔබට අපගේ ගෞරවනීය ස්තුතිය පුදකල සිදුවෙනවා. එවගේම විදුලි ආලෝක තිරය ලබා දුන් අපේ කනා එන්ටර්ටේන්මන්ට් ආයතනයට අපගේ ගෞරවනීය ස්තුතිය මේ මොහොතේදී පුදකල සිදුවෙනවා. මා අතින් නම් කියවන්නට නොහැකි වූ කෙනෙක් සිටිනා මා ඒ සඳහා සමාවය දෙනවා. නම් අමතක වන්නට පුළුවන් අප අතින් මගෙහි තිබීම සමාවචනය කරනවා මේ මොහොතේදී. එසේම පෙරසරණිය 2024 යකෝ මංගල්‍ය මෙතරම් විශිෂ්ටවත් කරන්නට සහයෝගය ලබා දුන් අප සියලු දෙනාටම ඔබ සියලු දෙනාටම අපට ශක්තියක් වෙමින් සිටි ඔබට අපගේ ගෞරවනීය ස්තුතිය පුදකල සිදෙනවා. විශේෂයෙන්ම අවසාන වශයෙන් මතක් කරන්න ඕනේ කලාංශය අපේ කලා සංගමයේ සභාපති ඇතුළු සියලුම නිලධාරී මණ්ඩලයත් එවැගේම අපේ අංශයේ සියලුම ආදරණීය සහෝදර සහෝදරියන් අපට මේ හත්කරේ දක්වා ශක්තියක් වුණා. එනිසා ඔබ සියලු දෙනාටම මාගේ ගෞරවනීය ස්තුතිය මේ මොහොතේදී පුදකල සිදෙනවා. එසේනම් 2024 පෙරසරණිය රියංගඩ මැදිරිදුහල් මාතාවගේ විශිෂ්ටවත්ම මංගල්‍යයට දායක වූ ඒ සඳහා පරිශුද්ධියක් වූ ඔබ සියලු දෙනාටම කෞසංගමේ ලේකම් පිළිවෙල මාගේ කෞරවනීය ස්තුතිය මේ මොහොතේදී පුදකල සිදුවා. ඔබ සැමට බෙහෙවින්ම සූදී.